Friends, welcome back to my game play video show. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Driving Simulator Sri Lanka. හරි බං, ඉතින් එළම. ඉතින් බං අද අපි යන්න හදන්නේ බං මේ කොහෙද කිව්වොත් කතරගම. ගැම්මක් තමයි ඉතින්. අද බං ගොඩක් කට අඩ නසලා ඇති guys. ගණන් ගන්න එපා. එහෙම තමයි ඉතින්. හරි ඉතින් බං ඔන්න මම ගැම්මට යන්න පටන් ගන්නවා. ලයිට් එක පොඩ්ඩක් දාගෙන පටන් ගමු. හරි බං. ඔන්න අපි ගැම්මට යමු. ඉතින් බං මේ කතරගම කියන්නේ දුර ඒ වුණාට හැරෙන්නේ නැතුව ඉතින් ඒ කියන්නේ දැන් අපි ගිය සතියේ ගිය බං මේ කොහෙද? මේ අර මේ ගාල් නෙමෙයි. මේ හම්බන්තොට වරාය බං. හරිද? ඉතින් අද අපි යන්න හදන්නේ බං මේ කතරගම දේවාලේ. ඉතින් මෙහෙ පට්ට දුරයි. දැන් ඒ පාරේ යන්න අනිත් පාරේ තමයි අපි මේ යන්නේ. ඒ කියන්නේ දැන් ගේම් එකේ හැටියට නම් කරන්න තියෙන බං මේ දැන් ගාල් මේ හම්බන්තොට වරායෙන් පස්සේ දෙවෙනි එක යටින් තියෙන්නේ මේ මේක තමයි. පොඩ්ඩක්. දැන් ඉතින් පොඩ පොඩ ඩාන් යනවා දුම් යනවා. ඔය කියන්නේ බං අපි නෑනේ බං. හරි ඉතින් මේ අපි දැන් ගේම යමු යාළුවනේ. ඉතින් පොඩක් කටහඬ වෙනස් වෙලා ඇති ගණන් ගන්න එපා. පොඩ්ඩක් සේවල මේ වෙස් බං. ඉතින් මේ මම ඉතින් මේ සුපිරියට යනවා දැන් මොකද? ඉතින් ඔයගොල්ලෝ මං ගොඩක් කට්ටිය දැක්ක මේ බස් එකෙන් යනවා ගොඩක්. ඔය ගේම් ප්ලේස් වල එහෙම. ඉතින් මාත් පොඩ්ඩක් ඉතින් මේකෙන් යන්න කියලා හිතුවා. නැත්තම් ඉතින් මම යන්නේ වෙන බස් වල. බස් එක හැමදාම එකම බස් එකකින් යන්නේ අපි. අපි දිනන මිනිස්සු. අඩෝ බං යෝ කියෝ ඉතින්. ආ මල වැඩ දෙක. මේ කාටවත් බෑ. මට විතරයි පුළුවන් බං. දැක්කනේ ආයේ. දැන් බං කතා කරන්නේ නැති වෙන එක හොඳයි බං කියලා හිතනවා. ඉතින් මේ දැන් ගිය සතියේ වගේ වීඩියෝ එකක් ටිකක් කට්ටියක් බලලා තිබ්බ ඒක ගැන සතුටුයි. ඒ වගේම යාළුවනේ 94 මට දැන් සබ්ස්ක්‍රයිබර්ස්. ඉතින් මට කොහොමද 100 පන්නලා දෙන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ගොඩක් පුළුවන් තරම් ඉක්මනට මට 100 ගහන්න උදව් කරන්න බං. දැන් මට ඒක ලොකු උදව්වක් බං. නෑ බං කරන්න මේ බලපංකෝ. හරි ඉතින් මේ වීඩියෝ හොඳ නම් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක ලයික් ඒ වීඩියෝස් වලට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. කියලා ඉතින් අපේ වේග කොහොමද කියලා. ඉතින් අපි ඉතින් මේ වගේ ඩ්‍රයිව් කරන්න යකෝ මට විතරයි බං පුළුවන්. තව කට්ටියට පුළුවන් ඇති. මම දැන්ට මම මට තමයි දැන්ට පුළුවන් බං. අනික් අය. ඉතින් කටහඬ පොඩ්ඩක් වෙනස් වෙලා ගණන් ගන්න එපා බං කිව්වේ තුන්වෙනි සැරේට කියන්නේ. හරි? ඒක ගණන් ගන්න එපා බං මේ මම ඉතින් දැන් නැද්ද? අර පේනවනේ ඉතින් බං වේගෙ. ඒ බං මේ ටිකේ හිමීට යන්න ඕන බං. මොකද මේ ටිකේ වැදුනොත් එහෙම අපරාධ බං බස් එකේ. හරි ඉතින් මං පොඩ්ඩක් කතා කරන්න නැතුව යන්නත් එපා ඉතින්. දැන් එක විදියටම කියන්නත් බෑ. ඔය ඉතින් කියව කියව ඉද්දිත් ඔන්න ඔය සීන් එක වෙනවා බං. තාම ඉතින් මේ කලින් ගියේ නෑ බං ඒකයි. ගණන් ගන්න එපා. ඉතින් මං මේ දවස්වල ෂෝට් වීඩියෝස් එකක්වත් දාන්න බැරි වුණා. මං ෂෝට් වීඩියෝ එක මං සතිය ඇතුළත කොහොමද දාන්න. උපරිම try එකක් දෙන්නම් බං. ඒකත් ඒක ඒකත් බලලා ලයික් කරන්න. කැමති කමෙන්ට් එකක් දාන්න. පුළුවන් ඕනෙම කියන්න නම් මං ඉල්ලන්නේ. මං උපරිම දාන්න try එකක් දෙන්නම්. හරිද? ඒක තව දුර බං. මුකුලක් නේ බං වෙන්නේ. බෑ නේ කරන්න. හරි ඉතින් බං එහෙනම් ලස්සනට අපි අසල එකේ අස්සු ගියා. ඉතින් බං මං අස්සට යන කියලා හිතෙනවා. දැන් යම්මනේ. ඉතින් බං මෙහෙම යන එකට නම් පොඩි ආසන්නක් තියෙනවා. මොකද ඇත්ත ඩ්‍රයිවිං කියන්නේ ඩ්‍රයිවිං ගැන මනස්සෙත් නැත්නම් ඩ්‍රයිවිං කරන්න ආස බස් එකක් තියෙනවා නම් කට්ටිය කැමති කට්ටියට. ඉතින් මේකෙන් මේක ගහලා මෙහෙම ගහලා තමයි ආතල් එකක් ගන්න පුළුවන් සුපිරි. කොහොමද අයිඩියාස් ගන්න පුළුවන් පොඩ්ඩක්. මං නම් එහෙම ඉතින් පොඩි ආතල් ගන්නවා. මම මෙතන ඉතින් පොඩ්ඩක් අර ඔන්න බං ටිකක් වෙන මෙතනම කතරගමට එන්න ඕන ටිකක් පොඩි පාරක්. ඉතින් බං මෙතන සිතුල්පව්වට යන්නත් තියෙන පාරක්. මෙහෙම තමයි මේ සිතුල්පව්ව යන පාරක් තියෙන්නේ. ඉතින් මං සිතුල්පව්ව නෙමෙයි බං යන්නේ. දැන් කලින් හම් කිරිඳ බීච් එකේ. ඉතින් බං කිරින්ද බීච් එකේ සිතුල්පව්වේ අපි යන්න මම යන්න හිතාගෙන ඉන්නවා. ඊට පස්සේ රවුටර් මොඩ් එකට ගිහින් දුර ගැම්මක් තමයි තියෙනවා. ඉතින් බං මේ මේ පාරෙත් පොඩි අවුලක් තියෙනවා. අවුලක් නෙමෙයි ඒක. අර මේ කියන්නේ දෙපැත්ත අර මේ උල මැදින් උලක් වගේ ඇවිල්ලා තියෙනවා. දෙපැත්ත ගොඩක් පාත් කරලා තියෙනවා. ඉතින් චුට්ටක් මේ අර බස් එක පොඩ්ඩක් අර දන්නවනේ. ඔව් බං මේ බං මේ ඩ්‍රයිවිං එක. ඒ පේනවා. අපි ආයි හැප්පෙනවා බං. ඊපොයි. හාම්. අයින් දැන් කරලා කියන්න බං මගේ අඩු කුල්ලත් බං. දැන් පට්ටම වෙලා තියෙනවා මොනවා කොල්ලක් තමයි. හරි ඉතින්. ආ දැන් මම මොකද්ද හිටියේ මේ ආ දැන් බං මේ මෙහෙමනේ. දැන් මගේ ඩ්‍රයිවිං එක පොඩ්ඩක් අවුල් ගිහිල්ලා කියලා හිතන්න එපා. ඉතින් හැම මිනිස්සුන්ට බං වරදින්නේ. අන්න ඒක. දැන් මෙන්න මෙතන දැන් මේ බාර කෙලින් තියෙනවා. ගානට ගණන් ගන්න දෙයක් නෑ ඒකේ. මේ ටාටා සවුන්ඩ් එකට තමයි මම ටිකක් කැමති බං. ඒ සවුන්ඩ් එක පොඩි ලයින් එකක් තියෙනවා. ගියර් එහෙම දාද්දි ගැම්මක් ඉතින්. නේද බං? අන්න ඒක. හරි ඉතින් බං අපි යන් ටක් ගාලා. කොන් දැන් මගේ දැන් ඩ්‍රයිවිං බලපන්. කලින් අගෙන් ගියා. හරි. මම මේ කිරීම ගන්න හැටි බලන්න. ඔන්න බං සිතුල්පව් පේනවනේ. මේ තියෙන සිතුල්පව්. එනේ පේනවනේ නමක් ගහලා තියෙන සිතුල්පව් කියලා. ඉතින් බං මෙතන නෙමෙයි වුණා සිතුල්පව්. මේ තියෙන්නේ කාර් වාහන නවත්තන රථ ගාල. හරිද? ඉතින් බං සිතුල්පව් තියෙන ඔන්න ඔතනින් එහා පැත්තට ගියා. මෙන්න ඔය තියෙන පොඩි පාරක් ඔය තනකොළ ගස් ටිකක් එන්නේ මාත් එක්ක යන්නේ. අන්න ඒකේ අයිනෙන් ගිහන් තමයි බං සිතුල්පව් හම්බෙන්නේ. දැන් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා යාළුවනේ. මං ඒක කතා කරන්න ගියන් පස්සේ මං අහන්නම්. හරි. අන්න මට සිතුල්පව්වත් පෙන්නන්න මෙහෙම යන ගමන්. සිතුල්පව්ව කියන්නේ පේන වෙන මේ කතරගම පැත්තෙන් යද්දි. ඒ කියන්නේ ඉතින් ඇත්තටම පේනවද දන්නේ නෑ මට ඒක. ඒක නම් දන්නේ නෑ මං හරියට. ඔය තියෙන බං සිතුල්පව්ව දැක්කද? ගේට්ටුවක් තියෙන. ඉතින් මං සිතුල්පව්ව යන්නේ නැති හින්දා වෙන වෙන තැන් වල නවත්තන්න නැතුව මං කෙලින්ම කතරගමටම යන්නේ බං. ආ ඉතින් යන්නේ ආයෙත් මම කියනවා මට සබ්ස්ක්‍රයිබර්ස් 94යි තියෙන්නේ. තව 6ක් වැඩි කරලා දෙනවා කියලා මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. කාරුණිකව ඉල්ලා සිටිනවා. හරිද? හරි දැන් මම මේ මට කලින් දවස්වල වීඩියෝස් දාන්න බැරි වෙච්ච තමයි බං. මේ සේරම ඉන්නේ නැත්තම් ඉතින් මට සිය ගහලා බං. ඒකත් මම ගොඩක් දුක් වෙනවා කියන. මොනවා කරන්නද බං ඉතින්? තාක්ෂණික දෝෂ. තාක්ෂණයත් එක්ක වැඩ කරද්දී මොනවා කියන්නේ බං. ඩාන්ටු යනවා එහෙම. ඉතින් මම මේ කාණු වල එහෙම ගියාම පොඩි ආතල්යක් තියෙන කාණුවකට එහෙම ගිය වැන්නාම ආතල් එකක් නෙවෙයි ඉතින් වාහනේ පොඩක් යනවා ඒක වෙනම කතාවක්. හරිද බං? ඉතින් මේ කාණු වල ඔන්න මං දැන් කතරගමට අපි ආවා. ඔන්න මචං මෙන්න මෙතෙන් තමයි අපි කතරගමට හරවන්න ඕනේ. පේනවනේ. ඕන්න බං දැන් උඹලට කතරගම පේනවද මේ යන්නේ? ඕ බලපන් කතරගමට ආපු ගමන් වාහනයක් හැප්පෙනවා. ඉතින් පොඩ්ඩක්. මේක මම දන්නේ අනික මම එහා පැත්තට වාහන නවත්තන්නේ අඩෝ අලියෝ කියන්කෝ. රಥ ගාල කියලා ගහලා තියෙනවා. අඩෝ අලියෙක් දැක්කද බං උඹලා? මං බස් එකේ කරන්න ගිහින් පෙන්නන්නම් බං. බෑනේ බං. ඩ්‍රයිවිං එක බෑ බං මොකක් කරන්නේ. තල්ලු කරලා දාන්න පොඩ්ඩක් බං. මොකක් කරද? දුන්නාද බං? අඩෝ අපි වැන්නා. කමක් නෑ ඉතින් වැටිච්ච එක. අඩෝ අලියෙක් බලන්න ගිහින් බලපන්. ඉතින් ආයි බහිමු. සුන්දර යකෝ සුන්දර කතරගම පේනවනේ ඉතින්. අලියෙක් නාන පේනවා ඉතින්. ගැමක් තමයි. අපි අතරට බහින්න නැතුව ඉමු. ඔන්න මචං මෙතන ළඟම අලියෙක් ඉන්නවා පේනවනේ. අඩෝ ලස්සන අලියෙක් බං, අහිංසක අලියෙක් කියලා අපිට පේනවා. හරි. ඉතින් බං කොහොමද දැන් අපි මේ වාහනේ හදාගන්න ඕනේ. ඉතින් බං වාහනේ හදාගන්න ඕනේ. ටක් ගාලා මේක ගන්න බලමු ට්‍රයි එකක් දීලා. හරි බං බස් එක පොඩ්ඩක් ගන්නවා මං ඉතින්. මෙන්නද? මෙන්න නෑ බං තාම.. වෙඩියෙන් යකෝ. වෙඩියෙන් මගුලක් නේ බං. ඉතින් පොඩ්ඩක් මම නවත්තන්නම් ගයිස්. මේක හදලා ඉවරලා පෙන්නන්නම්. හරි බං, ඉතින් ඔන්න මං ගෑස් එක ගත්තා බං. ගණන් ගන්න එපා. ඉතින් බං හැම මිනිස්සුන්ම වරදිනවා. සිම්පල් දෙයක් නේ බං. මං පරිස්සමෙන් යන්නම්. හරි ඉතින් මේ පාරෙන් අපි ගිහිල්ලා කොහොම හරි ඇතෙක් බලන්න තමයි බං යන්නේ. තේරුණාද? ඇතෙක් බලන්න බං අපි. ඔන්න ඔය හැබැයි නම් පේන ඇත්තු බං. තේරුණාද? ඔන්න දැක්කද බං? අලියෝ. මට පොඩි අයිඩියා එකක් ආවා බං. මං ඒ අයිඩියා එක පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් බං මේ කතරගමට ආවම පොඩ්ඩක් ඉතින් දන්නේ නැද්ද? කතරගම කියන්නේ බං සුපිරි පූජනීය ස්ථානයක්. ඒ සුපිරි පූජනීය ස්ථානයේ ඇත්තු බලන්න තමයි ඉතින් අපි ආවේ මුලින්ම. මුලින්ම දැක්කේ ඇත්තු හින්දා නැත්තම් ඉතින් මුලින්ම ඇත්තු බලන්න යන්නේ ඒකයි හරිද? ඔන්න බං ඉතින් මං ඇත්තු බලන්න ආවා පේනවනේ ඉතින්. ඔඩෝ. ඔඩෝ සිරාවටම ඔන්න අපිට පේනවා බං ඉතින් ඇත්තු ඉන්නවා පේනවනේ ඉතින්. දැක් දන්නේ නැත්තම් බලන්න කැමරා තමයි පේනවනේ. ඇත්තෙක් ඉන්නවා. හරිද බං? ඉතින් මම මෙහෙම තමයි වෙනදට ඉතින් ඔහොම තමයි මම ඇත්තු බලන්න යන්නේ. අන්න ඒකයි. ඉතින් මේ ඇත්තු ටික පොඩ්ඩක් ඇත්ත වගේ කියන්නේ ඇත්ත වගේම ඉන්නවා. ඒත් අර පට්ට ඉතින් පට්ට ලස් ඒ කියන්නේ අර නිකන් හොඬ වැල එහෙම පොඩ්ඩක් පාත් ඉර ගන්න තරම්. අනේ පොඩ්ඩක් ඉතින් හොඳයි. එහෙම කරන්න පුළුවන් නම් බැයිද මන් දන්නේ නෑ ගේම් හදද්දි. ඒක නම් මං හරියටම දන්නේ නෑ. ඉතින් ඔන්න මම යාළුවනේ කතරගම පේනවද? මේක ෆොටෝ එකක් ගන්න තැනක් තමයි නැති බං. හරි මෙතන ෆොටෝ එකක් ගහමු. තම්නේල් එකට බං. කොහොමද ෆොටෝ එක ගන්නෙ? මෙතන ඉඳන් ඔය පිටිපස්සෙන් ෆොටෝ එකක් ගහමු මෙන්න මෙහෙම. සුන්දර කතරගම කියලා. සුන්දර කතරගම කියන්නේ හොඳයි. පස්ස එක පොඩ්ඩක් කැපීපෙනෙන විදිහට ගහන්න ඕනේ බං. තම්නේල් එකේ ගහන්න ඉඩක් තියලා. නැත්තම් අර ඇලි අලි ටිකත් එක්ක අපි මෙහෙම ගහමු බං. හරි පොඩ්ඩක් අපි මෙහෙම ගහමු බං. ෆොටෝ එකක් එතකොට ලස්සනයි. මොකද ඉතින් කතරගම කියලා පේනවනේ. නැත්තම් ඔය එක මේ මොක මේ කොහොක්කාගෙන් හරි ෆොටෝ එකක් ගහගෙන. ය බං ඉතින්. ඒ කියන්නේ මං දැක්කා ඒ වුණාට ගැහුවේ නෑ. මේ බ්‍රේක් ගැහුවේ නෑ බං. ඒ පේනවනේ ඉතින් මිනිස්සු වාඩිලා ඉන්නවා අතුලේ. අය මෙන්න මෙහෙම අලි ටික වදින්න ගහනවද නැද්ද කියලා මම කල්පනා කරා. මෙන්න නවත්තලා ඔක්කොම වදින්න ගහමු. ඔන්න ඔහම ලස්සනයි. හරි බං මේක නම් හොඳයි. මේක හොඳයි බං. බස් එක පොඩ්ඩක් පේන්න ඕන හින්දා මෙහෙම පොඩ්ඩක්. මෙන්න මෙහෙම දාමු බං. එතකොට ලස්සන අලි ටිකයි ඔක්කොම පේනවා බං. ඔන්න ඔහම බං. හරි ෆොටෝ එකක් ගන්න. හරි ඉතින් ඔන්න ෆොටෝ එකක් ගැහුවා පේනවනේ. ෆොටෝ දෙකක් ගැහුවම කමක් නෑ. ඔන්න ඉතින් අපි දැන් කතරගම බලන්න ආවා. ඊළඟට අපි ඊළඟ දවස් අපි යන්නේ කොහෙද? සිතුල්පව්වේ. හරි බං ඉතින් එළම. ඔන්න ඉතින් දැන් මං ටක් ගාලා. ඔන්න ඉතින් ලස්සන කතරගම. දැන් ඉතින් කොහෙද යන්නේ? දැන් යන්නේ රතගාලට. අන්න ඒක. හරි මං මේ කතර කොහේ ඔයගොල්ලෝ මේ පුළුවන් නම් කියන්න කමෙන්ට් එකකින් කොතනද මම මේ සබ්ස්ක්‍රයිබර්ස් නෙමෙයි සබ්ස්ක්‍රයිබ් නෑ වැරදුනා. මේ කොතනද මම මේ වාහනේ මේ ෂෝට් වීඩියෝ එකක් හදන්නේ කියලා. ලස්සනට සුපිරි ෂෝට් වීඩියෝ එකක් හදන්න. ඔය නවත්තන්න. සුපිරි ෂෝට් වීඩියෝ එකක් හදන්න සුපිරි තැනක් මට පුළුවන් නම් කියන්න. අමතක කරන්න එපා. හරි ඉතින් දැන් මගේ මේ ලස්සන ඒ කියන්නේ අලුත් එකේ දෙවෙනි කොටස. ඒ කියන්නේ අලුත්ම අප්ඩේට් එකේ දෙවෙනි කොටස. දැන් පේනවනේ ඉතින් 2000ක් පෙරලා තියෙන තව 2000ක් එකතු කළා මං කොහොමද තරම් 4000 පුරවන්නට උපරිම ට්‍රයි එක දෙන්න. හරි බං ඉතින් අදට වැඩේ ඉවරයි. එහෙනම් ඉතින් අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලනේ අපි ගියා..